හලෝ. ඉතින් අම්මෝ දැක්ක කල් මොකෝ තනියම? මූණ බලලා කෙල්ලෙක් ඉන්නවද නැද්ද කියලා දැනගන්න විදියක් නැද්ද දන්නේ? පිස්සු දන්නේ. මං හැමදාමත් තනිය. සටන පාවා දෙන්නේ. ඉව් ස්ටිල් සිංගල් ආ? නැතුව ඉතින් මාවත් හරියට බලා ගන්න බැරි මම කෙල්ලෙක්ව බලාගන්නේ කොහොමද? තේරුම් ගන්නේ. ඒ වුණාට ඉතින් ජීවිතේට කෙල්ලෙක් ඉන්නම එපැයි. ඇත්ත. ජීවිතේ අනියත බව තේරුම් ගන්න නම් කෙල්ලෙක් ඉන්නම ඕනේ. මට මෙහෙම නිදහස්. රැයට කෑල්ල නිදාගත්තම ඔන්ලයින් යන්න බැරි යාළුවෝ 1000ක් අතරේ ෆුල් ෆ්‍රී මිනිහෙක් මං. අධික නිදහස් ඉතින් මිනිහෙක් වැරදි මගට උනත් ගන්න පුළුවන්. සුන්දරි මං ඕල්රෙඩි ඉන්නේ වැරදි මාර්ගේ. සුක්කානම් මගේ අතේ. ඕන වෙලාවක හරවා ගන්න පුළුවන්. තනිකඩ වීමේ තියෙන නිදහස ඒකයි. අවුරුදු 13ක් ගුරුවරු කියන ඒවා බැනුම් අහා මතක තියාගත්ත අපි ජීවිතේ ඉතුරු කාලේ ගෑණි කියන ඒවා ගෑණිගෙන් බැනුම් අහා මතක තියාගන්නේ වට Waste of time. මනුස්සයෙක් එක්ක කතා කරන වෙලාවත් අපරාධේ. පොඩ අනාගතය ගැන හිතනවකෝ. අනාගතය ගැන හිතලා තමයි මම මේ වැඩ කරන්නේ. තනියෙන් ඉද්දි දෙන්නෙක්ට වියදම් නෑනේ. වියදමෙන් භාගයක්ම ඉතුරු. 50% ඩිස්කවුන්ට්. ඩිස්කවුන්ට් ගැන හරි හරියට හිතනවා වගේ. දැන් ඉතින් තනියම කඩේ ගියාට ඊළඟ පාර එනකොට ළමයෙකුත් වඩාගෙන මෙයි. පිස්සුද? ඇයි? පරාගණයක් වුණොත් මිසක ප්‍රජනනයක් පේන මානක නෑ.